ඉතින් අපි අද කතා කරන්න යන්නේ ඕගොල්ලෝ හැමෝම යූස් කරන TikTok එක හරහා කොහොමද ලේසියෙන්ම මුදල් උපයන්නේ කියන එක ගැන. වීඩියෝ එක පටන් ගන්න කලින් ආදරෙන් ඕගොල්ලන්ට මතක් කරන්න කැමති තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාන් subscribe කරලා subscribe button එකට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහසත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ වීඩියෝ එක පටන් ගන්න කලින් ඕගොල්ලන්ට දෙයක් මතක් කරන්න කැමතියි. මේ මෙතඩ් එක ඕගොල්ලන්ට ගොඩක්ම හොඳ මෙතඩ් එකක්. ඕනම කෙනෙක්ට යූස් කරන්න පුළුවන් මෙතඩ් එකක්. කිසිම ස්කිල් එකක් නැතුව ඕනම වයස් ප්‍රභේදයකින් තොරව ඕගොල්ලන්ට මේක ලේසියෙන් යූස් කරන්න පුළුවන්. ඉතින් මේක හරියට කරන්න නම් අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් නොකර හරියට ස්ටෙප් ටික බලා ගන්න. එහෙම වුණොත් ඔයාලට මේකේ හරියට වැඩ කරලා මුදලක් earn කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද TikTok එක හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් TikTok කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඕනම කෙනෙක් මේකට යූස් කරන මොබයිල් ඇප්ලිකේෂන් එකක්. ඕනම කෙනෙක් මේක ලංකාවේ මං හිතනවා ගොඩක් දෙනෙක් 80%ක් විතර මේකට යූස් කරනවා ගොඩක් වීඩියෝස් බලන්න. ඒ වගේම පිටරට කට්ටිය ගත්තත් මේක ගොඩක් මේනකොට ප්‍රසිද්ධ ඇප් එකක්. ඉතින් TikTok මෙතනදී ගොඩක්ම අපිට වැදගත් වෙන හේතුව තමයි TikTok කියන්නේ මේනකොට YouTube එකටත් වඩා ඉක්මනින් grow up වෙන හොඳ platform එකක්, video platform එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී මේකේ කොහොමද grow up එක කියලා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් ඔයාලට පේනවා monthly visitorsලා 1.2 billion ඉන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාසෙකට බිලියන 1.2ක් විතර මේ ඇප් එකේ වීඩියෝස් බලනවා, මේකට content upload කරනවා. මේ වගේ ගොඩක් මේකේ activation වෙනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට geography එක බලුවාම ඔයාලට පේන ඇති United States, Philippines, Russian, Mexico, Canada මේ ගොඩක් T1 countries මේක ගොඩක් use කරනවා. ඉතින් ඒකිනුත් ගොඩක්ම use කරන්නේ USA කියන country එක. ඉතින් USA වගේ country එකක් මේක අපිට ගොඩක් මේකේ traffic එක දෙනවා කියන්නේ අපිට හරිය ලේසි මේකේ මුදල් උපයන්න. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති කොහොමද මේ TikTok එකේ සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඇත්තටම මෙතනදී අපි කරන්නේ affiliate marketing කියන දේ. ඉතින් affiliate marketing කියන දේ අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටිය කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ඔයගොල්ලෝ අලුතෙන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් affiliate marketing කියලා කියන්නේ වෙන company එකක වෙන person කෙනෙක්ගේ product එකක් ඔයා අතරමැදියෙක් විදියට ප්‍රොමෝට් කරලා සේල්ස් කරලා දෙන එක. මෙතනදී ඕගොල්ලෝ මේ කරන සේල්ස් වලට සාමාන්‍යයෙන් 140ත් 80ත් අතර ලොකු කමිෂන් එකක් ඔයාලට මේ ප්‍රොඩක්ට් වලින් හම්බ වෙනවා. ඉතින් මේ වැඩේ කරන්න ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම ඕන වෙන දෙයක් තමයි TikTok. ඉතින් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට පුළුවන් TikTok එකට ඇවිල්ලා ඕගොල්ලෝගේ ඊමේල් එක හරි මොබයිල් ෆෝන් එක හරහා හරි මේකට රෙජිස්ටර් වෙන්න. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ ඕගොල්ලන්ට අනිවාර්යෙන් ඕගොල්ලෝ ඊමේල් එකක් හරහා මේකේ රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට ඕනවා ඇෆිලියේට් මාකටිං නෙට්වර්ක් එකක්. ඒ කියන්නේ ඕගොල්ලන්ට ප්‍රොඩක්ට් එකක් හොයාගන්න අවශ්‍ය වෙන platform එකක් ඕන. ඉතින් එතනදී ඔයගොල්ලන්ට මම ඊට කලින් වීඩියෝ එකක් කරා affiliate marketing network 5ක් ගැන. ඒ පහෙන් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේ link එක description එකේ දාලා දෙනවා. ඔයාලට පුළුවන් ඒ link එක use කරලා මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලන්ට අවශ්‍ය platform එක තෝරගන්න. ඉතින් මෙතනදී අපි අද කතා කරන්නේ Digistore 24 කියන එක ගැන. Digistore 24 කියන්නේ ලංකාවේ ඕනම කෙනෙක්ට ලේසියෙන් register වෙන්න පුළුවන්. ඒ වගේම මේකේ payout method එක ගත්තොත් එහෙම PayPal සහ ඕගොල්ලෝගේ ලංකාවේ bank එකකට මේකේ සල්ලි withdraw කරන්න හැකියාව තියෙනවා. ඉතින් Digistore 24 එකේ ඔයගොල්ලෝ ආපුවාම ඔයගොල්ලන්ට market place එකේ all offers කියන තැනට ආපුවාම ඔයගොල්ලන්ට Digistore 24 එක ඇතුළේ තියෙන සියලුම product බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ පැත්තෙන් පේනවා ඇති තියෙනවා ඒගොල්ලොන්ගේ මේ product categorize කරලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ අවශ්‍ය category එකකින් ඔයගොල්ලන්ට product එකක් තෝරගන්න පුළුවන්. ඉතින් product එකක් තෝරගන්න කලින් මම ඔයගොල්ලන්ට මතක් කරන්න කැමතියි මෙතනදී ඔයගොල්ලෝ use කරන්නේ TikTok. ඒ කියන්නේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙතනදී ටාගට් කරපු ඔඩියන්ස් එකක් තමයි ඔයගොල්ලෝ කරන්න යන්නේ. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් තෝරගන්න ඕගොල්ලොන්ට හොඳ ඕගොල්ලෝ ඉන්ටරෙස්ටිං හොඳ කැටගරි එකක්. එතකොට ඕගොල්ලොන්ට ඒක හරියට හොබි එකක් විදිහට වුණත් ඕගොල්ලන්ට මේ දේ කරන්න පුළුවන්. ඒ හරහා වලට මුදල් උපයන්නත් හැකියාව දෙනවා. ඊළඟට තමයි ඕගොල්ලෝ මෙතනදී තෝරගන්න ඕනේ මිනිස්සුන්ට වැදගත් වෙන ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මේ දවස්වල මිනිස්සුන්ට මොනවද ඕනේ? සාමාන්‍යයෙන් මේ දවස්වල තියෙන ප්‍රශ්නත් එක්ක මිනිස්සුන්ට ඕනෙන්නේ එකක් තමයි ගෙදර ඉඳගෙන ඉන්කම් එකක් හදාගන්න විදිය. එහෙම නැත්නම් තව සමහරුන්ට ඕනෙනවා ගෙදර ඉඳගෙන කොහොමද ඒගොල්ලොන්ගේ වර්ක් අවුට් කරන්නේ? එහෙම නැත්නම් weight loss වගේ ප්‍රෝග්‍රෑම් කරන්නේ, ඩයට් ප්‍රෝග්‍රෑම් කරන්නේ. ඉතින් මේ වගේ දේවල් ඕගොල්ලන්ට යූස් කරලා ටාගට් කරලා මිනිස්සු අතරට යන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී අපි තෝරගන්නවා මම තෝරගන්නවා ඕගොල්ලන්ට මෙතනදී
fitness and health කියන කැටගරි එක. ඉතින් health and fitness කියන්නේ මේ වෙනකොට affiliate marketing වල උඩින්ම තියෙන niche එකක්, කැටගරි එකක්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේ කැටගරි එකට ආපුවාම බලා ගන්න පුළුවන් product 50ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද ඕගොල්ලෝ එක TikTok account එකක් use කරලා product 4ක් 5ක් එකපාර promote කරන්න කියන එක. ඒ වගේම spam වෙන්නේ නැතුව ඕගොල්ලෝගේ account එක block වෙන්නේ නැතුව කොහොමද මේකේ product එකක් promote කරන්න කියන එක. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් වීඩියෝ එක අවසන් වෙනකන් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතෙන් ආවම ඔයගොල්ලන්ට විවිධ price වල විවිධ වර්ගයේ මෙතන product ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනදී smart blood sugar. ඉතින් මේකේ ඔයගොල්ලන්ට මේ product එකේ තියෙන blood sugar එක ගැන. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනදී keto කියන්නේ keto diet plan එකක් ගැන තමයි මෙතන තියෙන මේක e-book එකක්. ඊට අමතරව පල්ලෙහාට ආවම තව තියෙනවා keto cookbook කියලා. ඒ වගේම තව keto after 50 මේකත් ඇවිල්ලා ගොඩක් හොඳ product එකක්. මේ වගේ ගොඩක් product මේකේ ඔයගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ කැමති product එකක් හොඳ product එකක් ඔයගොල්ලෝ තෝරගන්න. ඉතින් මෙතනදී මම ඔයගොල්ලන්ට මතක් කරන්න කැමතියි පළවෙනි පාර ගොඩක් මුදල් උපයන්න කියලා හිතාගෙන ලොකු price වල product තෝරන්න එපා. ඒ කියන්නේ $300 400 product ඔයගොල්ලෝ යන්න එපා. මුලින්ම low ticket product එකක් තෝරගන්න. low ticket එකක් කියන්නේ ගාණ අඩු product එකක්. high ticket කියන්නේ ගාණ වැඩි product එකක්. ඉතින් low ticket කියන්නේ සාමාන්‍යයෙන් $100ට අඩු product. ඉතින් ලංකාවේ මිනිස්සුන්ට ගොඩක් වෙලා $100ක් කියන්නේ ලොකු මුදලක් වුණාට සාමාන්‍ය USA, කැනඩා, ඕස්ට්‍රේලියා මේ වගේ countries වල $100ක් කියන්නේ සාමාන්‍යයෙන් normal price එකක්. ඉතින් ඒ හින්දා ඔයගොල්ලන්ට ලේසියෙන්ම පුළුවන් මේ වගේ product එකක් තෝරගන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේ keto කියන product එක ගත්තොත් එහෙම $3ක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ product එක ගැන පොඩි විස්තරයක් බලාගන්න. මේකේ මෙතන ක්ලික් කරපුවම ඔයගොල්ලන්ට ඒගොල්ලන්ගේ sales page එක open වෙනවා. එතනින් ඔයගොල්ලන්ට පුළුවන් මේ product එකේ මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා බලා ගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන TikTok එකට එන්නදී මම උදාහරණ කීපයක් ඔයාලට පෙන්නන්න. උදාහරණයක් විදිහට අපි මෙතන search කරමු weight loss කියලා. ඉතින් weight loss කියලා search කරපුවම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන එක ඉන්ෆ්ලුවෙන්ස්ලා ඉන්නවා. එක කට්ටිය ඉන්නවා. මේගොල්ලෝ කරන්නේ affiliate marketing මෙතනින් 50%කට වඩා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී ඒගොල්ලෝ කොහොමද කරන්නේ කියලා. ඉතින් මම මේ වෙනකොට තෝරගත්ත ප්‍රොෆයිල් කීපයක් තියෙනවා. මේ ඇවිල්ලා එක ප්‍රොෆයිල් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙන weight loss tips කියලා. ඉතින් මේකේ ඇත්තම කෙනෙක් නෙමෙයි ගොඩක් වෙලාවට ඉන්නේ. ඉතින් මේගොල්ලෝ කරන්නේ මේකට content upload කරන එක විවිධ වර්ගයේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති ඒ වීඩියෝස් වලට කොහොමද සාමාන්‍යයෙන් like comments මේ වගේ දේවල් තියෙන කියලා බලා ගන්න පුළුවන් වීඩියෝ එකක් ඇතුළට ගියාම. ඉතින් ඔයගොල්ලන්ට පේනවා 11300 වගේ ප්‍රමාණයක් views තියෙනවා. 7975 6900 මේකට ගොඩක් හොඳ traffic එකක් මේ කොල්ලන්ගේ account වලට එනවා. ඉතින් උදාහරණයක් විතර ගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් followersලා 19ක් මෙයා follow කරනවා. ඒ වගේම මෙයා follow කරනවා 1,20,000ක් වගේ ප්‍රමාණයක්. ඒ වගේම මෙයාගේ TikTok profile එකට like තියෙනවා 6,68,000. ඉතින් මේ වගේ content එකක් කරලා ගොඩක් දෙනෙක් හිතන්නේ අපිට ලේසි නැහැ මේක යන්න කියලා. නමුත් ඇත්තටම TikTok එකේ ඕගොල්ලන්ට ඕනම content එකක් ඕනම category එකක් යටතේ ඕගොල්ලෝ videos හරියට දානවා නම් ඕගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම මේකට හොඳ audience එකක් ඉක්මනට එකතු කරගන්න. ඉතින් මේකේ කොහොමද මෙයා සල්ලි හොයන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනදී මෙයාගේ පොඩි bio එකක් තියෙනවා. මෙතන ඒගොල්ලෝ දානවා මෙතන කොහොමද මේකේ මේ great videos ලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේගොල්ලෝ කියන්නේ මේකේ කොහොමද ඒගොල්ලෝ එයාලා කියලා දෙනවා ඕගොල්ලන්ට weight loss කරගන්නේ කොහොමද කියන එක ගැන. ඊට අමතරව ඔයාලට පල්ලෙහාම පේනදී පොඩි link එකක් දාලා තියෙනවා. ඉතින් අපි මේ link එක එකපාරක් මේකට click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ link එක යනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනදී open anyway කියන එක දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් නිකන් මේ වගේ page එකක් open වෙනවා. ඉතින් මේ ඇවිල්ලා product තියෙනවා. ඉතින් මේ තියෙන YouTube channel එක ඒගොල්ලෝ මේක ඇතුලේ YouTube channel එකට ඒගොල්ලෝගේ වෙනම audience එක drive කරනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ ලංකාවේ channel එකක් කරනවා නම් YouTube එකට TikTok කරා හොඳ traffic එකක් ඉක්මනට ගන්න. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ දන්නවා YouTube එක ඇතුලේ අලුත් කෙනෙක්ට ඉක්මනට එළියට එන්න ගොඩක් වෙලාවට ටික කාලයක් යනවා. ඉතින් ඒකට හොඳම method එක තමයි ඔයගොල්ලෝ සල්ලි දීලා views subs buy කරනවා නම් ඔයගොල්ලන්ට හොඳ method එකක් තමයි YouTube එකට traffic එක generate කරන්න පුළුවන් මෙන්න මේ TikTok එක කරා. ඉතින් ඔයගොල්ලන්ට ඊළඟට පේනදී මෙතන දෙනවා තව product කීපයක්. ඉතින් ඔයගොල්ලෝ මේ එක link එකකට හරි ගිහින් බැලුවොත් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන් මෙයා කරන්නේ ඒගොල්ලෝගේ මොකක් හරි affiliate marketing product එකක් මෙතනදී promote කරන එක. ඉතින් උදාහරණ විදිහට තව ගත්තොත් එහෙම ඔයාලට පේනදී මේ account එකේ මේනකොට followersලා 2,07,000 ගණක් වගේ ඉන්නවා. ඒ වගේම followersලා 455ක් ඉන්නවා. ඉතින් මෙයා කරන්නේ link tree එක හරහා ඒගොල්ලන්ට අවශ්‍ය කරන affiliate product promote කරන. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් simple videos දාලා දෙන්න. ඉතින් මේ videos වලට ඔයාලටම හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට free sources එහෙම නැත්නම් YouTube එකේ තියෙන එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කොහේ හරි Facebook එකේ හරි Instagram එකේ හරි තියෙන videos ටිකක් අරගෙන ඔයගොල්ලන්ට edit කරලා මෙතන upload කරන්න. මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ affiliate product එකට මේකෙදි
හොඳ ට්‍රැෆික් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් උදාහරණයක් විදිහට ඇෆිලියේට් මාකටිං වලට එහා ගිහිල්ලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉට්සි කරන අයට. ඒ කියන්නේ ඩ්‍රොප් ෂිපින් හරි එහෙම නැත්නම් ඩිරෙක්ට් ෂිපින් හරි කරන කෙනෙක්ට මෙතනදී බලා ගන්න පුළුවන් මෙයා කරන්නේ එයාගේ ඉට්සි ෂොප් එකටත් මෙතනදී ට්‍රැෆික් එක ජෙනරේට් කරන. ඉතින් මේ වගේ තැනකින් එයා ට්‍රැෆික් එකක් ගන්න පුළුවන් කියන්නේ එයාගේ හොඳ ප්‍රොඩක්ට් තියෙන තැනකට නම් අනිවාර්යෙන් හොඳ සේල් එකක් කරගන්න හැකියාව දෙනවා. ඉතින් ඔයාලට පේනවාද මේ ගොඩක් දෙනෙක් කරන්නේ එකම දේ. ඒගොල්ලෝ කරන්නේ වීඩියෝස් අප්ලෝඩ් කරලා හොඳ ට්‍රැෆික් එකක් ඒගොල්ලොන්ගේ ලින්ක්ස් වලට ජෙනරේට් කරන එක. ඉතින් ගොඩක් දෙනෙක් මේ වගේ දේවල් දන්නේ නැහැ. ගොඩක් දෙනෙක් දන්නේ නැහැ TikTok එකෙන් සල්ලි හොයන්නේ කොහොමද කියලා. ඉතින් TikTok වලින් සල්ලි හොයන්න ඕගොල්ලන්ට content creator කෙනෙක්ම වෙන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ දෙයක් use කරලා කරන්න. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේ link tree එක create කරන්න කියලා මුලින්ම. ඉතින් මම link tree එකේ link එක ඔයගොල්ලන්ට description එකේ දානවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට linktree.ee මෙන්න මේ විදිහට type කරලා ඔයගොල්ලන්ට මේකට එන්න පුළුවන්. ඉතින් මේකට ආවහම ඔයගොල්ලන්ට normally මෙන්න මේ වගේ platform එකක් තමයි. මේකේදී ඔයගොල්ලන්ට වෙනදී මෙන්න මේ ඕනම platform එක කිසිම spamming කියන ගණයට අදාළ නැති විදිහට ඔයගොල්ලන්ට මේකේ link එක promote කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට හඳන sign up free කියලා දෙනවා. ඉතින් මේ sign up free එකට යන්න sign up free කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලෝගේ email එකක් දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට user name එකක් දෙන්න වෙනවා. ඉතින් user name එකක් දෙනකොට අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මෙතනදී දෙන්න ඕනේ ඕගොල්ලෝ කරන niche එකට අදාළ user name එකක්. උදාහරණයක් විදිහට මම මෙතන තෝරගත්තේ health and fitness කියන category එක. එතකොට මම මෙතන දෙනවා weight loss guru හරි weight loss tip හරි මොකක් හරි මෙයාගේ user name එක. එතකොට ඔයගොල්ලෝ e-business and e-marketing කරනවා නම් ඒකට අදාළ user name එකක් මෙතන දෙන්න. එතකොට ඔයගොල්ලන්ට එක email එකකට එක niche එකකට අදාළව මේකේ account එකක් open කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ ඒ විදිහට දීලා මෙතන ඔයගොල්ලන්ට password එකක් දෙන්න පුළුවන්. ඒ විදිහට password එකක් දීලා ඔයගොල්ලන්ට දෙන sign up කියන එකට යන්න. ඉතින් එතනදී ඔයගොල්ලෝගෙන් අහනවා ඔයගොල්ලෝ free plan එක use කරනවද? එහෙම නැත්නම් $6ක වගේ ප්‍රමාණයක් ගෙවලා ඔයගොල්ලන්ට පුළුවන් pro version එක use කරන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට free version එක හොඳටම ඇති මේකේ වැඩ කරන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට free version එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට account එකේ වැඩ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මම අලුතෙන් account එකක් හදාගත්තා. ඉතින් මම හදාගත්ත account එකේ නම තමයි wet guru කියන එක. ඉතින් මේකෙදී මම මෙතනදී ඔයගොල්ලන්ට account එකට sign in වෙලා පෙන්නන්න කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ මේකේ sign in වුණාම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවාදී සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලෝ හදන එකේ පොඩි මේ display එකක් තියෙනවා. මේ තියෙන ඔයගොල්ලෝ හදනකොට මෙතනදී ඒ ඇඩ් වෙන විදිහ. ඉතින් මෙතන ඔයගොල්ලන්ට ඇඩ් කරන්න පුළුවන් add new link කියලා දෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට මේකෙදී ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් add header කියන එකට ගිහිල්ලා මෙතන ඔයගොල්ලන්ට කැමති දෙයක් type කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මම මෙතන දෙනවා how to lose weight fast කියලා. ඉතින් මේ විදිහට මගේ headline එක දුන්නාට පස්සේ ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් මෙතනදී ඔයගොල්ලන්ට add කරන්න ඔයගොල්ලන්ට අවශ්‍ය product එක. ඉතින් මම මෙතනදී title එකක් දෙනවා මෙතෙන්ද. මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් කැමති එකක් දෙන්න. ඉතින් ඔයගොල්ලෝ තෝරගන්න product එකත් එක්ක ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී උදාහරණයක් විදිහට මෙන්න මේක දෙනවා. ඉතින් අපි මෙතනදී promote කරන්න යන්නේ keto book එකක්. මම මෙතන දෙනවා keto desert e-book කියලා. ඉතින් මේ විදිහට නෙමෙයි ඔයගොල්ලෝ ඊට වඩා ක්‍රියේටිව් විදිහට මේක හදන්න මම මේ වීඩියෝ ඉක්මනට කරන්න ඕනේ නේද මම මෙතන දෙනවා. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන URL එක add කරන්න ඕගොල්ලන්ට අවශ්‍ය කරන product එකේ. ඉතින් මෙතන URL එක add කරනකොට මම හැමදාම කියන දෙයක් තමයි ඕගොල්ලෝ කෙලින්ම ඕගොල්ලෝගේ affiliate link එකක් මෙතනදී promote කරන්න ඕගොල්ලෝ යන්න එපා. ඕගොල්ලෝ අනිවාර්යෙන් මේ link එක එක්ක landing page එකක් use කරලා මේක ඕගොල්ලෝ හදා ගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට bitly එක use කරලා මෙතනදී මේ link tree එකට link එක දාගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ට ඇවිල්ලා මම මේ විදිහට මගේ affiliate link එක copy කරගන්නවා. copy කරගෙන මම bitly එකට ගිහිල්ලා මගේ link එක මේ විදිහට short කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට bitly එකේ free account එකක් හදා ගන්න පුළුවන්. මෙතන create කියන දරට ඇවිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන link එක මෙතෙන්ට paste කරලා ඔයගොල්ලන්ගේ link එක short කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ link එක short කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ link එක පෙන්නන්නේ. ඉතින් මම මෙතනින් මේ link එක copy කරගන්නවා. copy කරගෙන මම මෙතෙන්ට ගිහිල්ලා මට අවශ්‍ය කරන තැනට මේ link එක paste කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මේක paste කරගත්තාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් අපේ පළවෙනි product එක add වුණා. ඉතින් අපි ඊළඟට හිතමු ඔයගොල්ලෝ මොකක් හරි YouTube channel එකක් කරනවා කියලා. මේකේ කොහොමද weight loss කරගන්න කියන ගැන මොකක් හරි YouTube channel එකක්. ඒතර ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන add new link කියන එකට ගියා. එතකොට ඔයගොල්ලන්ට එනවා මෙතනින් link එක add කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේක පල්ලෙහාට ඇදගෙන එන්න පුළුවන්. ඇදගෙන ඇවිල්ලා මෙතෙන්ට දාලා ඉතින් ඔයාලට මෙතෙන්ට දාන්න පුළුවන් මෙන්න මේ විදිහට visit our YouTube channel. එහෙම නැත්නම් මේකේ ඔයාලා කැමති දෙයක් දෙන්න පුළුවන්. දීලා ඔයගොල්ලන්ට කරන්න තියෙන ඉස්සෙල්ලා වගේම මෙතෙන්ට URL එක YouTube URL එක මෙතෙන්ට ඔයගොල්ලන්ට දෙන්න. ඉතින් මෙතෙන්ට මම YouTube URL එක දුන්නා කියලා හිතුවොත් අපි මේ විදිහට දුන්නාම ඒකෙත් ඔයාලට මෙන්න මේ විදිහට ඔයගොල්ලෝගේ link එක add වෙනවා.
ඉතින් මේ විදිහට තමයි ඕගොල්ලන්ට normally මේකේ product add කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට මතක් කරගන්න ඕනේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ මේකට product 10ක් 15ක් add කරන්න යන්න බෑ. ඒතකොට එන කෙනාට ඔයාගේ product එක කෝකද තෝරාගන්න කියලා ගොඩක් වෙලාවට බලන්න වෙනවා. ඒතකොට එයා සමහරලාට ඔයාගේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකෙන් අයින් වෙන්න දෙන ඉඩ කඩ වැඩි. ඉතින් ඒ හින්දා මෙතෙන්ට product 3ක් 4ක් වගේ ප්‍රමාණයක් add කරන්න ඔයාලට පුළුවන් ඕන valuable content එකක් විතර දෙන්න මෙතන. මොකක් හරි ඔයගොල්ලන්ට මොකක් හරි හොඳ ආටිකල් එකක් Google එකෙන් හොයලා ඒගොල්ලන්ට කියන්න පුළුවන් මෙන්න මේකේ තියෙනවා ඔයගොල්ලන්ට කොහොමද free tips ටිකක් තියෙනවා කියලා ඒ වගේ link දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේක ඇතුලේ ඔයගොල්ලන්ට අවශ්‍ය කරන product එක මෙතනදී list කරගන්න හැකියාව දෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ අවශ්‍ය කරන link ටික මෙතන list කරගත්තට පස්සේ ඔයාලට පේනවා my link tree කියලා දෙනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාගේ link tree එකේ link එක. මේක තමයි ඔයගොල්ලෝ promote කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා මෙතන link tree එකේ මම ඔයාලට ඇයි අකට username එකක් use කරන්න කියලා ඔයගොල්ලන්ට අදාළ niche එකට කියලා. ඉතින් මේක ඔයගොල්ලෝ මෙතනින් share කියන එක මෙතනින් copy කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් Google එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට paste කරලා බලන්න ඔයගොල්ලෝගේ link tree account එක කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පොඩි message එකක් වෙනවා. ඉතින් මම account එක තාම අලුතෙන් හදලා verify කරේ නෑ මේ account එක. recent email කියලා ඔයගොල්ලන්ට පෙන්වනවා. ඉතින් ඔයගොල්ලෝ link tree account එක හදලා ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ email එක verify කරගන්න ඕනේ. මට ඒක කලින් කියන්න අමතකුණා sorry. ඉතින් මෙතනදී ඔයගොල්ලොන්ට ඔයගොල්ලෝ account එක verify කරගෙන ඔක්කොම තියෙනවා නම් ඔයගොල්ලන්ට normally කාට වුණත් ඔයගොල්ලෝ මේ link එක share කරපුවාම මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝගේ link tree එකේ account එක පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතනින් ඔයගොල්ලන්ට දාන්න පුළුවන් මොකක් හරි profile එක. ඉතින් ඔයගොල්ලන්ට මේකේ තාම මේක ලස්සන කරගන්න පුළුවන්. මෙතන appearance වලට ගිහිල්ලා මේ appearance වලින් ඔයගොල්ලන්ට මේකේ ඕන දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ appearance කියන එකට ආවම ඔයගොල්ලන්ට පේනදී මෙතන ඔයගොල්ලන්ට profile picture එකක් upload කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට කෙනෙක් දැක්කහම ලස්සන හිතෙනදී profile picture එකක් upload කරන්න පුළුවන්. profile title එකක් දෙන්න පුළුවන්. මෙතෙන්ද bio එකක් දෙන්න පුළුවන්. මේ වගේ ලස්සන දේවල් වලට මේකේ කරන්න පුළුවන්. එතකොට එන කෙනාට මේක දැක්කහම ලස්සනට හිත තියනවා නම් ඒගොල්ලෝ මේකේ තියෙන product ඔයගොල්ලෝගෙන් buy නොකරත් සමහරලාට click කරන්න තියෙන ඉඩ කඩ වැඩි. ඉතින් උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නනම් මේක මම click කරලා ඉතින් keto diet කියන එක මම click කරපුවාම මේ විදිහට යනවා අපේ keto diet plan එකට. එහෙම නැත්නම් අපේ product එකට. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් මේ link tree එකේ link එක copy කරගෙන ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ TikTok එකට ඇවිල්ලා මෙතනදී ඕන කරන ඕගොල්ලෝගේ bio එකට පොඩි වාක්‍යයක් දාලා ලස්සන ෆොටෝ එකක් දාලා මෙතන ඕගොල්ලෝගේ link tree එකේ link එක මෙතෙන්ට share කරන්න. එතකොට ඕගොල්ලෝ හොඳ content දානවා නම් ඕගොල්ලෝ මේකට videos දානවා නම් ඒගොල්ලෝ ආගේ videos බලලා ඔයාලට පුළුවන් video එකේ description එක දාන්න ඕගොල්ලෝ කැමති නම් මේ විදිහට weight loss කරගන්න අපේ bio එකට ගිහින් බලන්න කියලා. එතකොට ඒගොල්ලෝ bio එකට ඇවිල්ලා බලනවා. එතකොට ඒගොල්ලෝ ආගේ link එක දැකලා link එක click කරලා ඒගොල්ලෝ ඔයාලගේ product තියෙන sales page එකට එනවා. ඉතින් එතනදී ඒගොල්ලෝ ඔයාගේ අවශ්‍ය කරන product එක ඔයගොල්ලෝ දීලා තියෙන product එක ඒගොල්ලෝ click කරලා බලලා ඒගොල්ලොන්ට ඒක satisfied නම් ඒගොල්ලෝ buy කරනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලොන්ට පුළුවන් TikTok එක හරහා ඔයාගේ මේ product sell කරගන්න. ඉතින් affiliate marketing වලට අමතරව ඔයගොල්ලොන්ගේ website එකක් තියෙනවා නම් AdSense කරන එහෙම නැත්නම් ඔයගොල්ලෝ මොකක් හරි YouTube channel එකක් කරනවා නම් Etsy shop එකක් මේ ඕනම දෙයකට ඔයගොල්ලොන්ට මේ TikTok හරහා sales ගන්න එහෙම නැත්නම් visitors ලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ වැදගත් විදියට හරි විදියට පාවිච්චි කරනවා නම් TikTok කියන එක ඇත්තටම ඔයගොල්ලන්ට හොඳ method එකක් මේක. ඔයගොල්ලෝ හිතන්නේ නැති විදියට ඔයගොල්ලන්ට හොඳට earn කරන්න පුළුවන් method එකක්. මොකද ගොඩක් දෙනෙක් මේ methods දන්නේ නැහැ. ගොඩක් දෙනෙක් මේ වගේ methods දැනගත්තා TikTok එකට ගිහලා account එකක් හදලා affiliate marketing කරන්න කිව්වත් ඒගොල්ලෝ දන්නේ නැහැ. මේ TikTok එකේ ඇවිල්ලා කෙලින්ම අපිට affiliate marketing වලට link එකක් දාන්න බෑ. ඒතකොට spam වෙනවා. ඔයගොල්ලෝ account එක deactivate වෙනවා. මේ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මේ විදිහට ඔයගොල්ලෝ link tree කියන වගේ spamming වෙන්නේ නැති site එකක් use කරලා මේ විදිහට ඔයගොල්ලෝ bio එකට product කීපයක් දාන්න පුළුවන් විදිහට හොඳ site එකක් තෝරගෙන ඒ දේවල් දාලා හරියට මේ විදිහට මේවා setup කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ මේවා setup කරගෙන හරියට වැඩ කරොත් ඔයගොල්ලෝට ගෙදර ඉඳන් මේ දවස්වල හොඳ income එකකට යන්න පුළුවන්. මොකද මේනකොට ගොඩක් දෙනෙක් ගෙවල් වල ඉන්නේ. ඉතින් ඕන කෙනෙක්ට මේ දේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ ලොකු knowledge එකක් ඕන වෙන්නේ නැහැ මේකට. ලොකු video editing හැකියාවක් තියෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට පොඩි video එකක් කොහෙන් හරි download කරලා පොඩ්ඩක් music එකක් add කරලා මේකට upload කරන්න හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයගොල්ලන්ට අනිවාර්යෙන් අද කියලා දුන්න දේ වැදගත් වෙන්නද කියලා. වීඩියෝ හොඳයි හිතනවා නම් අනිවාර්යෙන් like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලට වීඩියෝ හොඳයි කියලා දෙනවා නම් වීඩියෝ එකට පොඩි comment එකක් දෙන්න good video කියලා. ඒක මට කරන help එකක් විදියට. ඉතින් යාළුවනේ තාම channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනකම් මම අදට සමු ගන්නවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.